So what's up boys and girls, how we doing? කොහොමද ඉතින් කට්ටියට ඔන්න අද අපි ආව අලුත් වීඩියෝ එකකින්. දැන් ටික දවසක් ඉඳලා මට වීඩියෝ දාන්න බැරි වුණා පොඩි ප්‍රශ්නයක් කියලා මාත් එක්ක දිගටම හිටපු කට්ටිය දන්න මොකද උනේ කියලා. දැන් එක කමෙන්ට් එක පැත්තකින් දාන්නකෝ. ඒක වැඩක් නැහැ. හොඳම නිවුස් එක තමයි අපි සබ්ස්ක්‍රයිබර්ස් 1000 පැන්නුවා. ඒ කියන්නේ ඔයාලා මාත් එක්ක මාරම ඒක මට කියන්න වචන නැහැ. ඒක වචනේ නැහැ එළියට. මාරම සතුටුයි. මොකද මාසයක් ඇතුළත මාත් එක්ක 1000කට වඩා අය එකතු වුණා. ඒ හැමෝම මාර විදිහට සපෝට් එකක් දුන්නා. ඒ හැමෝටම ආදරෙයි. thank you ඉතින් thank you. අපි දිගටම වැඩේ කරන් යමු. අනිවාර්යයෙන්ම ඔයාලත් එක්ක දිගටම ඉන්නවා. ඔයාලත් මාත් එක්ක දිගටම ඉඳීවි කියලා මම හිතනවා. හැමදාම වගේ මම ඔයාලට කොවිඩ් ගැන නැද කියන්නේ නැහැ. කියන්නේ කිව්ව මම කියනවා. කොවිඩ් වැඩි වෙනවා. අනේ ගෙවල් වලට වෙලා ඉන්න. මොකද පරිස්සම් වෙන තරමට එක වටිනවා. පරිස්සම් වෙලා ඉන්න. පුළුවන් තරම් පරිස්සම් වෙලා ඉන්න. එළියට යන එක අඩු කරන්න. මේක ඉවරුනාට පස්සේ ඔයාලට එළියට ගිහිල්ලා තියෙන ඔක්කොම දේවල් ටික කරගන්න කිසිම ප්‍රශ්නයක් නැහැ. එතකන් ගෙවල් වලට වෙලා ඉන්න. එහෙනම් අපි ඒකත් එක්කම වැඩේට යමුද? අද අපි මොකද කරන්න හදන්නේ? මෙහෙමයි. දැන් හුඟ දෙනෙක් අහ ප්‍රශ්නයක් තමයි අපිට බැරිද Windows වල run වෙන programs Linux වල run කරන්න? දැන් මෙහෙම දේවල්. softwares ඊට පස්සේ applications games ඒ වගේ දේවල් අපිට බැරිද Linux වල run කරන්න? නිකන් නම් බෑ. මොකද Windows වල run වෙන්නේ වෙන file system එකක්, Linux වල run වෙන්නේ වෙන file system එකක්. Windows වල යන්නේ executable, Linux වල යන්නේ Debian තියෙනවා. තව ඒ වගේ ගොඩක් දේවල් තියෙනවා. මම ඔය ප්‍රධාන දෙයක් කියන්නේ නිකන් කිව්වේ දෙක. කොමාරි දෙක වෙනස්. ඒක නිසා අපිට ඒක රන් කරන්න බෑ. ඒ කියන්නේ Linux වල තියෙන දෙයක් Windows වල රන් කරන්නත් බෑ. Windows වල තියෙන දෙයක් Linux වල රන් කරන්නත් බෑ. ඒක මෙහෙමයි. දැන් මෙහෙම හිතමුකෝ අපි. දැන් බට දෙකක් තියෙනවා. ඒ බට දෙකම එකම size. අපිට දැන් ඒක අතුරට දාන්න බෑනේ. ඒ දෙකම එකක් අතුරට දාගන්න බෑනේ. එකක් විදිහට කරන්න බෑනේ. හැබැයි අපිට පුළුවන් එක බටයක් පොඩ්ඩක් පුච්චලා ලොකු කරගන්න. ඒ කියන්නේ කට ලොකු කරගත්තට පස්සේ අපිට පස්සන්න පුළුවන්. එතකොට අපිට දෙක join. අන්න ඒ වගේ අපිට පුළුවන් Windows executable file එකක් Linux වලට run කරන්න පුළුවන් විදිහට Linux වල environment එකක් හදන්න. අන්න ඒක තමයි අද අපි කරන්න හදන්නේ. මේක ගොඩක්ම වැදගත් වෙන්නේ dual boot කරපු කට්ටියට. නැත්නම් Linux එයාලගේ primary OS එක විදිහට පාවිච්චි කරන කට්ටියට. මුලින්ම එහෙනම් අපි සුපුරුදු පරිදි ටර්මිනල් එක ඕපන් කරගනිමු. ටර්මිනල් එක ඕපන් කරගත්තා. හරි. දැන් ඊට පස්සේ sudo ප්‍රයිම ලොකු කරගත්ත චුට්ටක් නැද්ද ඔයාලට පේන්නේ නැති නිසා apt sudo apt update කියලා ටයිප් කරලා enter කරන්න. ඊට පාස්වර්ඩ් එක ඉල්ලා ආවි. පාස්වර්ඩ් එක දෙන්න දෙන්න. ඔයාලගේ user password එක. හරි. ඕක ඔය විදිහට යනවා. මම පොඩි කරගත්ත ලොකු වැඩි නිසා මං හිතනවා ඔයාලට ඔක ඇති කියලා. ලොකු ඔය ඇතිනේ. ඔයිට වඩා ලොකුවට බලන්න ඕනේ නෑනේ. හරි. ඕක හිමින් යයි. හරි. ගිහිලි ඉවරයි. මම පොඩ්ඩක් මේක ක්ලියර් කරගන්නම්. හරි. ක්ලියර් කරගත්තා. sudo ඊට පස්සේ apt upgrade space ඉරිකැලක් y ටයිප් කරලා enter කරන්න. මෙහෙමයි. දැන් මේ කමාන්ඩ්ස් ඔක්කොම මම මගේ වෙබ්සයිට් එකේ දාලා තිනවා. වෙබ්සයිට් එකේ link එක මම description එකේ දාලා තිනවා. මගේ වෙබ්සයිට් එකට ගිහිල්ලා ඔයාලට මේ කමාන්ඩ් ඔක්කොම ගත හැකියි. කිසිම ප්‍රශ්නයක් නැහැ. 23යි තාම. හරි. ඒකත් යනකම් ඉන්නකෝ දැන්. ඔය ඔක්කොම ටික යනකම් ඉන්න. දැන් ඔකත් progress මම ඒකත් post කරලා පොඩ්ඩක් ආයෙ ඉන්න. හරි. 95යි 99යි. දැන් තව ටිකයි. තව
ඒවා ටිකයි මගේ කලින් වීඩියෝ බලලා නැත්නම් ඒවා ටිකත් බලලා ඉන්න මොකද මෙතෙන්ට එන්න කලින් ඔයාලා ඒවා බලුවට පස්සේ ඔයාලට ලොකු අදහසක් ගන්න පුළුවන් දැන් මේ කරන වැඩේ මොකක්ද ඒ දේවල් ටික ඊට පස්සේ ටයිප් කරනවා sudo apt dist dist ඉරි කැලක් upgrade ස්පේස් එකක් ඊට පස්සේ ඉරි කැලක් y කරලා එන්ටර් කරන්න. ඔය විදියට ඔයාලගේ බ්ලා බ්ලා එකක් ඒවි ඉන්ටර්ෆේස් එක ඒවි. මගේ වීඩියෝ වල ලින්ක් එක මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා කලින් වීඩියෝ වල එතෙන්ට ගිහලා බලන්න පුළුවන් ඔයාලට. ගොඩක් දේවල් කියලා දීලා ඇති. ඔව් ගිහලා බලන්න. සබ්ස්ක්‍රයිබ් කරලා ලයික් කරලා ෂෙයා කරලා පොඩි උදව්වක් දෙන්න මොකද එතකොට මට ඉස්සරහට කන්ටෙන්ට් එක තව ලස්සන හදද හැකි. තව ක්වොලිටි එකට තව එක දේවල් එකතු කරලා ඔයාලට අලුත් දේවල් දෙත හැකි. දැන් ඒකත් ඉවරයි. ඊට පස්සේ sudo reboot මම මේක දැන් මේ එන්ටර් කරන්නේ නැහැ මොකද ඔයාලා මේක එන්ටර් කරන්න. දැන් මම එන්ටර් කරොත් එහෙම මැෂින් එක ඕෆ් වෙනවා. ඊට පස්සේ මේ රෙකෝඩ් එක ඉතුරු වෙන්නේ නැහැ. ඔයාලා මේක කරන්න මම දැනට ඕක අයින් කරලා දාන්න. ඊට පස්සේ sudo ස්පේස් එකක් මේක මම ක්ලියර් කරන්නේ අපි මෙහෙම කරමු. sudo ස්පේස් dpkg ස්පේස් එකක් ඉරි කැලි දෙකක් add ඊට පස්සේ ඉරි කැලක් architecture ස්පේස් එකක් architecture හරි ස්පේස් එකක් i386 enter පස්සේ ලයින් එකක් ඔයාලට යනවා ඉස්සරහට ලයින් එකක් එනවා. දැන් ඊට පස්සේ dpkg ස්පේස් එකක් ඉරි කැලි දෙකක් print ඉරි කැලක් foreign ඉරි කැලක් architectures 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 ඊට පස්සේ enter ඊට පස්සේ ඔයාලට පෙන්නනවා i386 කියලා. දැන් කරන්න ඕනේ අපි කාලි රෙස්පොසිටරි එකට වයින් ඇඩ් කරගන්න ඕනේ. ඒකට sudo apt update කරන්න මුලින්ම sudo apt update ඊට පස්සේ enter working ඔක යන්න දෙන්න හිමීට. ඔක යන්න දෙන්න. මගේ Facebook page එක තියෙනවා Facebook group එක තියෙනවා ඊට පස්සේ Instagram තියෙනවා තව Telegram group එකක් තියෙනවා ඒවට join වෙන්න පුළුවන් ඔයාලට. මම ඒවත් link එක description එකේ දාලා තියෙනවා. තව TikTok එකක් තියෙනවා ඒකත් මම description එකේ දාලා තියන්නම්. දැන් ඊට පස්සේ sudo මේක මම clear කරන් ඉන්නම් clear. ඊට පස්සේ sudo apt install software ඉරි කැලක් properties ඉරි කැලක් common ස්පේස් එකක් wget ස්පේස් එකක් ඉරි කැලක් y මේ කමාන්ඩ් හැම දෙයක්ම මගේ මේ වෙබ්සයිට් එකේ තියෙනවා. ඔයාලට එතෙන්ට ගිහලා ගන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැහැ. මගේ දැන් මේක ඉන්ස්ටෝල් කරලා තියෙන නිසා ඔහොම එන්නේ නැත්නම් ඔයාලගේ ඔකට ටිකක් වෙලා ආව ඉන්ස්ටෝල් වෙන්න. ඒ ටික ඔයාලා මේ විදිහට කරන්න. දැන් ඊට පස්සේ මෙන්න මේ මම නෝට්පැඩ් එකේ තියෙන දේවල් ටික මම ඔයාලට මගේ වෙබ්සයිට් එකේ දාලා තියෙනවා. ඔයාලට එතනින් කොපි කරලා පේස්ට් කර ගන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව. දැන් මම මේකෙන් මේකට කොපි කරගෙන පේස්ට් කරගන්න.
හරි ඒක පේස්ට් කරගත්තා ඊට පස්සේ එන්ටර් කරන්න හරි sorry එන්ටර් කරන්න sorry කැස්ස මේ දවස්වල ටික ඊට පස්සේ ඊළඟ එකත් ගන්න copy එකත් paste කරන්න හරි එන්ටර් කරන්න line එක down යාව ඊට පස්සේ දැන් ඔන්න ඔයාලා configure කරගෙන ඉවරයි දැන් අපිට තියෙන්නේ ඉතුරු වැඩ ටික කියන්නේ වයින් ඉන්ස්ටෝල් කරගන්න දැන් අපිට තියෙන්නේ ඒකට sudo apt ආයපරක් update කියලා දෙන්න sudo apt update enter ඊට පස්සේ ඔන්න විදිහට ආවි හරි sorry හරි දැන් ඒකත් ගිහිල්ලා ඉවරයි ඊට පස්සේ මම මේ ක්ලියර් කරගන්න එතකොට ඔයාලට මේ කියන්නේ පැහැදිලිව පේන නිසා දැන් ඊට පස්සේ sudo apt install space එකක් ඉරි කැලි දෙකක් install ඉරි කැලක් recommends space එකක් wine hq ඉරි කැලක් stable enter හරි ඕක ඔයාලගේ දැන් මගේ install නිසා හොම එන්නේ නැත්නම් ඔයාලට ඕක දිගට එනවා එහෙම අපිට බය වෙන්න එපා ඕක install වෙනවයි කියන්නේ ඊට පස්සේ දැන් අපි check කරමු අපේ wine install වෙලාද කියලා wine කියලා type කරලා space එකක් ඉරි කැලි දෙකක් version කියලා type කරන්න enter කරන්න ඔයාලා දැන් පේනවා wine 6.0.1 කියලා ඒ කියන්නේ දැන් අපිට version wine version 6.0.1 install වෙලා තියෙන්නේ දැන් අපි wine install කරන් ඉවරයි දැන් අපි wine config කරගමු ඒකට wine cfg කියලා type කරලා wine cfg type කරලා enter කරන්න දැන් ඔයාලට ටිකක් වෙලා යයි ඕකෙන්න දැන් මේක මගේ කෙලින්ම ඉන්ටර්ෆේස් එකක් ඒවි ඒ වුණාට ඒක ඔයාලට දැම්මෙන එකක් නෑ ඒ කියන්නේ මේක ගහපු ගමන් ඔයාලට අලුතෙන් මෙන්න එකක් නෑ දැන් මගේ මේක කලින් config කරපු නිසා දැන් මෙන්න මේක ආවේ දැන් config කරපු නිසා මම කලින් ඔයාලට මේකට කලින් දේවල් ටිකක් එනවා ඒ දේවල් ටික මම මෙහෙම දාන්නම් මෙතන ඔයාලට install කියලා කියවි wine mono install කියලා කියවි ඒකට install දෙන්න ඒක ඉවරුණාට පස්සේ ඔයාලට ඒවි wine gecko install කියලා ඒකටත් install දෙන්න ඊට පස්සේ හරි දැන් මේ වගේ ඉන්ටර්ෆේස් එක එනවා ඒ ඔක්කොම ටික ඉවරුණාට පස්සේ wine configuration කියලා ඒකෙදී ඔයාලා මෙතන Windows version කියන එකට Windows 10 තෝරලා apply කරන්න දැන් අපි configuration එක කරගෙන ඉවරයි දැන් අපිට තියෙන්නේ මොකක් හරි application එකක් install කරලා බලන්න වැඩ කරනවද කියලා බලන්න දැන් මෙතන මම මහා ලොකු දේවල් install කරගෙන යන්නේ පොඩි game එකක් download කරගත්තා mini game එකක් අපි වැඩ කරනවද කියලා බලමු ඒක දැන් දැනට නිකමට අපි මේක double click කරමු හරි මෙදින්නේ මගේ ඒ ඩවුන්ලෝඩ් කරගත්ත එක දැන් මම double click කරා වැඩ කරන්න execute කරා ඒත් නෑ execute කරා ඒත් නෑ දැන් double click කරේ කියලා වැඩ කරන්නේ මොකද මේක exe file එකක් අපි වැඩ කරන්නේ Linux වල ඕක කරන්න ඕම බෑ execute කරා ආයෙත් කරා නෑ හරියන්නේ දැන් මම open with කරලා දාලා ඒත් නෑ open කරා එහෙම ඒත් නෑ දැන් මොකද අපි කරන්නේ දැන් අපිට කරන්න තියෙන්නේ ඊළඟ වැඩේ හරි දැන් ඔතන අපි ටර්මිනල් එකක් ඕපන් කරගන්න ඕනේ දැන් ඔබට පැත්තකින් තියමු මේක අපි ක්ලෝස් කරලා දාමු මෙතන ඒ ඇප්ලිකේෂන් එක තියෙන තැන අපි ටර්මිනල් එකක් ඕපන් කරගන්න ඕනේ open terminal here right click කරලා open terminal here ඊට පස්සේ අපිට ටර්මිනල් එක ඕපන් වෙනවා දැන් ඔයාලට පේනවා එතන downloads වල දැන් අපි ඉන්නේ අර ඇප්ලිකේෂන් එක තියෙන්නේ downloads වල ඒ කියන්නේ game එක තියෙන්නේ downloads වල
දැන් ඊට පස්සේ වයින් කියලා ටයිප් කරලා ස්පේස් එකක් තියලා අපි අර උමනා කරන ඇප්ලිකේෂන් එක රයිට් ක්ලික් කරලා දැන් මට ඒකේ නම ඕනේ. දැන් නම ගන්න විදියක් නැතිස එක නම දිග වැඩි. මම ඒක නිසා රීනේම් කරලා ඒ නම සම්පූර්ණයෙන් කොපි කරගෙන අතෙන්ට ගිහිල්ලා පේස්ට් කරන්න. તો ලේසියි. ඊට පස්සේ එන්ටර් කරන්න. දැන් ඔන්න වැඩේ පටන් ගත්තා. දැන් ඒක කරා විතරයි දැන් ඔන්න ඔයාලට ආවා නිකන් normal interface එක. ඒ කියන්නේ Windows වල interface එක දැන් ඔයාලට ආවා. දැන් ඉතින් උතන next කරන්න ඔයාලා game එක install කරන විදිය, software එක install කරන විදිය සාමාන්‍ය විදිහටම කර දෙයක් යොදනදී ඕක install වුණාට පස්සේ මම නෑ ඔහොම යන්න දෙමු ඔක ටිකක් අපි. මම ආයෙ පොඩ්ඩක් කියන්න subscribe කරලා like කරලා share කරලා support එකක් දෙන්න. එතකොට ඉස්සරහට ඔයාලට හොඳ content ගියත හැකි, තව අලුත් දේවල් කියලා දෙත හැකි. so support එකක් දෙන්න. මොකක් මාර ප්‍රශ්න තියෙනවා නම් අනිවාර්යෙන් මට message එකක් දාන්න. එහෙම නැත්නම් comment section එකේ comment එකක් දාන්න. මම අනිවාර්යෙන් උදව් කරනවා ඔයාලට. නම් මේක description එකේ තියෙනවා. ඕනෑම message එකක් දාන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැහැ. තව මගේ WhatsApp නෙවෙයි Telegram group එකක් තියෙනවා, Telegram channel එකක් තියෙනවා, Facebook, Instagram, TikTok ඒ ඔක්කොම links මම description එකේ දාලා තියෙනවා. ඒවලට ගිහිල්ලා join වෙන්න පුළුවන්. ඊට පස්සේ දැන් ඔන්න එක ගිහිල්ලා ඉවරයි. හරි ඉවරයි. දැන් ටිකක් ඉමු. ඔන්න දැන් ඔයාලට පේනවා desktop එකේ ආවා free hidden object games. ඔය game එකේ තියෙන දේවල් ටික තාම එන ගමන් භාගෙට එන ගමන් තාම කොළඹ හරි දැන් ඔන්න කොයි හරි ළඟපාත දැන් ඔන්න ඩබල් ක්ලික් කරා මගේ මේ ගේම් එකේ මේකක් ගණන් ගන්න එපා ඒවා. හරි ඕපන් කරා නෑ බර Firefox ඕපන් වෙන්නේ ගේම් එකේ තියෙන එකක්. ඒක කිසිම මෙතන අදාළත්වයක් නෑ. ඕපන් කරා නැත මේ Firefox එක කරන්න බෑ. මම ඩවුන්ලෝඩ් කරගත්තා මම. හරි දැන් ඔන්න ඇප්ලිකේෂන් එක ඕපන් වෙලා තියෙනවා. ප්ලේ නව දුන්නා. ඔන්න දැන් ඔයාලට පේනවා ගේම් එක ආවා ඕපන් වුණා. දැන් ඔයාලා ඔක Windows වල ගහන ගේම් එකම තමයි ඕක සාමාන්‍ය ගේම් එකම. හැබැයි අපි දැන් මේක install කරලා තියෙන Linux වල. ඒ කියන්නේ exe file එක අපි Linux වලට දැන් install කරා. දැන් වැඩේ ඉවරයි. ඔයාලට Photoshop උනත් උතරින් දාගත්ත හැකි. ඔයාලට කිසිම ප්‍රශ්නයක් නැතුව ඕන දෙයක් උතන use කරලා හැබැයි graphic designer කෙනෙකුට මම කිසිම recommend කරන්නේ නැහැ Linux පාවිච්චි කරන්න කියලා. මොකද graphic users ලට හොඳ graphic වැඩවල වලට Windows විතරයි. ඒ කියන්නේ Windows හොඳයි, Mac හොඳයි. Mac I කියන්නේ iOS හොඳයි. ඒ දෙක හොඳයි. Linux එච්චරම recommend කරන්නේ නැහැ. ඔන්න නම් අදට එච්චරයි. අපි දැන් ඔන්න අද ඉගෙන ගත්ත කොහොමද Windows වල application එකක්, software එකක්, game එකක් Linux වල run කරන්න කියලා. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකකින් තව දෙයක් ඉගෙන ගනිමු. ඉගෙන තව දෙයකට අපි වැඩ කරගෙන යමු ඉස්සරහට. එහෙනම් අදට එච්චරයි. හැමෝටම ජය වේවා. මොකක් මාර ප්‍රශ්න තියෙනවා නම් අනිවාර්යෙන් මට message එකක් දාන්න. මම උදව් කරනවා. comment section එකේ comment එකක් දාන්න. subscribe කරලා like කරලා share කරලා මේක නැතරත් කියන්න. එතකොට ඒ කට්ටිය දැනගන්නවා. හරි. එහෙනම් ජය වේවා.